ඉතාලියේ ඉන්න හිතවතුන්ගේ පණිවිඩ පෙන්වන්න එන නිරතුරුවම එන පැත්තකට තමයි අද මං ඇවිල්ලා ඉන්නේ. මාරවිලට ඇවිල්ලා ඉන්නේ. මාරවිලයි කටුනේරියයි අතර තමයි මං අද පෙන්වන්න යන ඉඩම තියෙන්නේ. ලන්සිගම කියලා තමයි මේ පැත්තට කියන්නේ. පේනවා ඇති ඔයගොල්ලන්ට ඉඩම් කෑල්ල. ඉතින් මං ඔයගොල්ලන්ට ප්‍රධාන පාරටත් එක්කන් ගිහලා පෙන්නනවා. ඒ කියන්නේ කොළඹ හලාවත ප්‍රධාන පාරට විනාඩි දෙකෙන් යන්න පුළුවන්. ඉතින් බලන්න ඒ පාර පහු කරද්දි හම් වෙන ගෙවල් දොරවල් වල ලස්සන බලන්න කොයි වගේ පරිසරයක්ද බොහොම සාමකාමී වටපිටාවක් වැදගත් මිනිස්සු ජීවත් වෙන්නේ. භාගයට භාගයක්ම ඉතාලියේ ඉන්න ගොඩක් අය තමයි මේ පැත්තේ ඉන්නේ. පේනවා ඇති ඔයගොල්ලන්ට ප්‍රසිද්ධ ළමා නිවාසයකුත් තියෙනවා මේ පාරෙම. අයිතිකරු කිව්වා පර්චේස් 87.80ක් කියලා. මං හිතන්නේ පර්චේස් 87.8ක් කියන එක වෙන්න ඇති එහෙම කියන්නේ නැත්තේ. ඉතින් පොල් ගස් කීපයක් තියෙනවා, තාප්පේ ගහලත් තියෙනවා. එක පැත්තකට නෑ. බීච් එක පේනවා. ඉතින් ඒ ගොඩක් වටිනවා මේකේ. මේ ඉඩම ගන්න කෙනෙක්ට හොටෙල් එකක් හදන්න වෙන්න පුළුවන්, කබාන හදන්න වෙන්න පුළුවන්, ගෙයක් හදා ගන්න වෙන්න පුළුවන්. හැම අතින්ම වටිනවා. මොකද බීච් එක පේනවා ලස්සනට, ලස්සන වීව් එකක් තියෙන තැනක තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ඔක්කොටම කලින් බලන් ඉන්න සියලු දෙනාම සාදරයෙන් ආයුබෝවන් කියලා අපේ සුදුමළු YouTube නාලිකාවට පිළිගන්නවා. ඉතින් ගොඩක් ආරංචි එනවා විකිණිලා ඉවරයි කියලා ගෙවල් ඉඩම් දාපුවා. ඉතින් සමහර අය කියන්නේ ස්තුති කරන්නවත් කතා කරන්න එහෙම කරන්න එපා, දැනුම් දෙන්න විකිණිලා ඉවරයි කියලා. ඒ මොකද තව කෙනෙක්ව මං දැනුවත් කරන්න ඒක දැනගෙන ඉන්න ඕනේ. ඉතින් මේ පර්චේස් 87 පොයින්ට් ගානේ ඉඩම අයිතිකරු කියන්නේ පර්චේස් එක ලක්ෂ හයහමාර ගානේ දෙනවා කියලා කියන්නේ. ඉතින් මිල ගණන් සාකච්ඡා කරගන්න බැරි වෙන්නේ නෑ මේ අයිති නෝනත් එක්ක. බිංදුවයි හැත්තෑහයයි විසිහතයි අසූඅටයි පන්සිය හැට අයිතිකරුගේ WhatsApp දුරකථන අංකය තියෙනවා. මිල ගණන් සාකච්ඡා කරගන්න ඕගොල්ලන්ට පුළුවන් කිසිම අතරමැදියෙක් නැතුව. ඒ වගේම ගෙවල් ඉඩම් වාහන ඉක්මනින් විකුණ ගන්න ඕනේ මේ දැන්ම මට කතා කරන්න ඔයාලා ලෝකේ කොයි රටේ හිටියත් බිංදුවයි හැත්තෑහයයි පනස්හතයි විසිහයයි පන්සිය තිස්පහ තමයි මගේ WhatsApp දුරකථන අංකය. ඔයාගේ ගේත් ඉඩමත් වාහනේත් ඉක්මනින් මල් ලවා විකුණ ගන්න මේ දැන්ම මට කතා කරන්න. ඉතින් ලංකාවේ ඉන්න අයට වගේම ගොඩක් ඉතාලි ඉන්න අයට එහෙම මාරවිල පැත්තෙන් ඉඩමක් එහෙම හෙව්වා නම් ඔන්න මේ ආරංචිය මේ පණිවිඩය දැනුවත් කරන්න. බීච් එක පේන දුරින් තියෙනවා පර්චේස් 87 ගානක සුපිරි ඉඩම් කෑල්ලක් මේක. එහෙනම් ඊළඟ ලස්සන වීඩියෝ එකත් බලන්න චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරගෙනම මා එක්කම රැඳිලා ඉන්න. ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම ජය වේවා. සතුට විනෝදය සපිරි තායිලන්ත බැංකොක් නුවර චාරිකාව. රනින් දිදුලන වෙහෙර විහාර වැඳගෙන සුන්දර පතායා වෙරළ තීරයේ කොරල් දූපතේ අසිරිය විඳගන්න. නවක රාත්‍රී භෝජන සංග්‍රහය එක්ක සෆාරි වර්ල්ඩ්, ඩ්‍රීම් වර්ල්ඩ්, ඓතිහාසික ධම්මකාය ඇතුළු තවත් බොහෝ තැන් දැක ගන්න. තරු පන්තියේ හෝටල්වල නවාතැන් බැංකොක් නුවර පතුනම් ප්‍රදේශයම නිසා ඇතිතරම් සාප්පු සවාරි යන්න. ඔබගේ දෙමාපියන්ව ආදරණීයන්ව පුදුම කරවන්න. දැන්ම ඔබගේ ආසනය වෙන් කරවා ගන්න. Sri Sadaham Lanka travels and tours.